ස්වාමීන් වහන්සේ ඔබ සමග වනසේක්වා. ඔබ සමගද වනසේක්වා. සුවිශේෂක ලුක්තුමන් විසින් දියල ලද දේව වාක්‍ය නම් මෙසේය. ස්වාමීනි ඔබ වහන්සේට මහිමය වේවා. තවද ජේසුස් වහන්සේ සිය ශ්‍රාවකයන් සමග යද්දී උන්වහන්සේ එක් ගමකට ඇතුළු වූසේක. එවිට මාර්තා නම් ස්ත්‍රියක් සිය නිවසට උන්වහන්සේ පිළිගත්තාය. ඇයට මරියා නම් සහෝදරියක් වූවාය. සමිදානන් වහන්සේගේ පාමුල හිඳ උන්වහන්සේගෙන් ඉගැන්වීමට සවන් දුන්නාය. ඒත් මාර්තා සත්කාර කටයුතු වැඩිවීමෙන් කරදර වී සිටියාය. ඇය උන්වහන්සේ වෙතට පැමිණ ස්වාමිනී මාගේ සහෝදරිය පැත්තකට වී සත්කාර කටයුතු මා පිටම පවරා සිටින හැටි ඔබ සලකන්නේ නැද්ද? එබැවින් මට උදව් කරන්නට ඇයට කිව මැනවයි කීවාය. සමිදානන් වහන්සේ උත්තර දෙමින් මාර්තා මාර්තා ඔබ බොහෝ දේ ගැන කරදර වෙමින් නලංගු වන්නේය. ඒත් අවශ්‍ය එක දෙයකි. මරියා යහපත් දෙය තෝරාගෙන ඇත. එය ඈ කෙරෙන් පැහැර ගනු නොලැබේ යයි වදාළසේක. ස්වාමින් වහන්සේගේ ජීවනදායක සුභාරංචිය නම් මෙසේය. ක්‍රිස්තුනි ඔබ වහන්සේට ප්‍රශංසා වේවා. මගේ ආදර ප්‍රේමාන්තයනි, ජීවිතයේ කලබල වෙනවා කියන එක. කලබල වෙන්නේ ඇයි අපි? ඒ කියන්නේ කලබල වෙනවා හදිස්සි වෙන්න හේතුවක් තියෙනවා. ඒ කියන්නේ යම් කිසි ගොඩාක් දේවල් කරන්න තියෙනවා වෙලාව නැති වුනහම කලබල වෙනවනේ. ඒ කියන්නේ ඊට පස්සේ කලබල වෙනවා මේක කොහොමද කරගන්නේ කියලා කලබල වෙනවා. ගොඩාක් වෙලාවට මගේ ප්‍රමාන්තිනේ කලබල වෙච්ච ගමම්ම කැළඹුණු සිත ඇතුලේ යක්ෂයා නපුරා හරි ලේසියෙන් ඌට ඕන දේවල් කරගන්නවා. ඉක්මන් කොටයි කියන්නේ ඒකයි. හදිස්සි වෙලා කුරහටවත් අත දාන්න බෑයි කියලා කියන්නේ ඒකයි. ඒ කියන්නේ ඒ හදිස්සි කරලා කුලප්පු කරලා කලබල කරලා මගේ ප්‍රමාන්තනේ ඌට ඕන දේ කරගන්න එක හරි ලේසි. මොකද ගොඩාක් දේවල් මිස් වෙනවා, අපිට පොයින්ට් එක මිස් වෙනවා කලබල වුණයින් පස්සේ. ඇත්තට ගොඩාක් වෙලාවට කලබල වෙච්ච ගමන්ම මගේ ප්‍රමාන්තනේ අපි ඒකට පස්සේ ඒ කලබල වීම ගැන හරියට ලත වෙනවා. අපරාධේ මම මෙහෙම කිව්වේ, අපරාධේ මම මෙහෙම කරේ කියලා. ඒ කියන්නේ කලබල වෙනවා කියන එකේ අනිත් පැත්ත අපි වෙලාවට හරි වෙලාවට සුදුසු දේ කරන්නට ඕනේ. දැන් අපි කලබල වෙන්න ඕන දේවල් වලට කලබල වෙන්නේ නැහැ. හැබැයි කලබල වෙන්න ඕන නැති දේවල් වලට කලබල වෙනවා. මම ප්‍රමාන්තනේ උන්වහන්සේ අද දකින්නේ නිනීවයට පණිවිඩයක් යනවා. නිනීවයට පණිවිඩයක් යවලා කියනවා දවස් 40කින් ඔබ විනාශ වෙනවා කියන එක කිව්ව ගමම්ම පස්වෙනි වගන්තිය බලන්න ජෝනා 3:5 නිනීවේ වැසියෝ දෙවියන් වහන්සේ කෙරෙහි විශ්වාස කර උපවාසයක් නියම කොට ලොකු අය පටන් කුඩා අය දක්වා දල රෙදි හැඳගත්තෝය. එක්තරා විදියකට ඒ කියන්නේ එතන එයාලා කලබල වුණා අපිව විනාශ වෙන්න යනවා කියන එක. ඇත්තටම කලබල වෙන්න ඕනේ ඔබගේ ජීවිතේ කනෙක්ෂන් එක නැති වෙනවා කියන දේදී. හැබැයි අපි එතන තමයි හරි නිවි හැනිවිල්ලේ හරි වෙලාව අරගෙන හරිම ඒ කියන්නේ හරි එමීට කලාවට සීරුවට එතන අපි කනෙක්ෂන් එක හදාගන්න එක ගැන කිසිම නලංගුවක් නැහැ. ජීවිතයේ මනස්ථාපනය කියන එක. ජීවිතයේ මනස්ථාපනය කියන එකට ඔබ කලබල වෙන්න වෙනවා. ජීවිතය ඔබ යන්නේ කුණාටුව දෙසට නම් ජීවිතය යන්නේ වෙන තැනකට නම් ඒක උන්වහන්සේ කියනවා ඒක අද මේ දැන් කල් දාන්න බෑ. ඒ වෙලාවේ ඔබ කරන්න ඕන දේ කරන්න ඕනේ. එතනටයි ඔබ කලබල වෙන්න ඕන තැන. ඔබ ලත වෙන්න ඕනේ, නලංගු වෙන්න ඕනේ එක දෙයක් ගැන. ඔබගේ කනෙක්ෂන් එක ගැන. එතන විතරයි ඔබ කලබල වෙන්නේ. එතන දවසක්වත් කල් දාන්න බෑ. එක මොහොතක්වත් කල් ගන්න බෑ. උන්වහන්සේ සකේවුස්ට කියද්දි ගහ අතාරින්න කියද්දි වහාම උන්වහන්සේ කිව්වේ නෑ නිවි හැනිවිල්ලේ පරිස්සමෙන් පය බුරුලෙන් තබාවරෙන් සකේවුස් කියලා. වහාම බහින්න. වහාම ඔවුන් වහාම දැල් අතෑරියේ.
වහම මොකද එතන තව කල් ගත්තා නම් නපුරා ඔතනට රිංගන විදිය ඔබ දන්නේ නැහැ. සුදුසු අවස්ථාවක් වෙනකන් ඌ ඇටැක් කරන්න බලන් ඉන්නේ. ඒ නිසා පිළිතුරු දෙන්න ඔබ කලබල වෙන්න ඕනේ. ජීවිතේ කනෙක්ෂන් එක ගැන ඔබ කලබල වෙන්නට ඕනේ. කලබල වෙනවා කියලා කියන්නේ මම ඍණාත්මක විදියට නෙමෙයි. හරිම දයාබර විදියට. ඒ කියන්නේ එතන අපි හරි ෆ්‍රී. එච්චර ගානක් නැහැ. ඉට්ස් ඕකේ. ඕමයන් පස්සේ හරියයි. ඕමයන් හරි. එතනට හරි නිශ්චල වෙලා මොකක් හරි ප්‍රශ්නයකදී වෙන තැනක දඟලන නලියනවා මගේ ප්‍රේමාන්තයනේ. මේකට ප්‍රධානම හේතුවක් තියෙනවා. කලබල වෙන එකේ හේතුවක් තියෙනවා. කලබල වෙන්නේ මොකක්ද? උන්වහන්සේගේ කනෙක්ෂන් එකෙන් කැඩුනයින් පස්සේ ඔබ දේවල් ඔබගේ අතට ගත්තයින් පස්සේ ඔබ දන්නේම නෑ ඔබ නලංගු වෙන විදිහ. මම ප්‍රේමවන්තනේ අද බලන්න වචනය තුල තියෙන බලයක්. අපි ලබන ඉරිදා කියවන්නේ ඒකමයි. හීබ්‍රු 4:12 වෙනි පරිච්ඡේදයේ 12 වෙනි වගන්තිය දෙවියන් වහන්සේගේ වචනය ජීවමානය ක්‍රියාශීලී දෙමුහත් කඩුවකට වඩා තියුණුවේ. ඒක ජීවමානයි ක්‍රියාශීලී. එතන බලයක් තියෙනවා. දෙවියන් වහන්සේගේ වචනයට බලයක් තියෙනවා. උන්වහන්සේ මේ ලෝකය මවන්නේ වචනයෙන්. ඒතර වචනයේ බලය අයිති කරගන්නේ නැතුව උන්වහන්සේ ගොඩාක් වෙලාවට එනර්ජයිස් කරලා තමයි යවන්නේ. ඒතර එනර්ජයිස් කරලා යන්නේ නැති උනේ යවනකොට මම ප්‍රමාන්තනේ මොකද වෙන්නේ? අපි අපේ ශක්තියෙන් දේවල් කරන්න යනවා. ඒකයි යෙසායා 40 උන්වහන්සේ 29 කතා කරලා කියන්නේ යෞවනය පවා වෙහෙස වෙති. ක්ලාන්ත වන අයට ශක්තියක් බෙලහීනයන්ට සවියක් දෙනසේක. තරුණය පවා දුබල වෙති. යෞවනය පවා වෙහෙස වී වැටෙති. ඒත් සමිඳුන් සරණ යන්නෝ සියවිය අලුත් කරගන්නෝය. රාජාලීන් මෙන් පියාපත් වී දයන්නෝය. කනෙක්ෂන් එක සමිඳුන් සරණ යන අය. මම ප්‍රමාන්තනේ එතකොට කලබල වෙන්නේ නලංගු වෙන්නේ දඟලන්නේ ඇයි? එච්චර වචනයක් තියෙද්දි කනෙක්ෂන් එක කඩාගත්තයින් පස්සේ. ඒ නිසා නපුරගේ ටාගට් එක වෙන්නේ ඔබගේ කනෙක්ෂන් එක. නපුරගේ ටාගට් එක වෙන්නේ ඒ කනෙක්ෂන් එකේ අපි නිකන් ඒ කියන්නේ කරන්ට් නැති ප්ලග් තියනෝනේ. කරන්ට් එක එන්නේ නැති ප්ලග් පොයින්ට් වලට චාර්ජර් එක ගහලා බලන් ඉන්න. නැද්ද? පැය ගණන් වල වැඩක් නැහැ කරන්ට් එක එන්නේ නැහැ. අපි ඉතින් යාඥාව හුදෙක් කිසිම කරන්ට් එකක් නැති සුද්ධාත්ම ආලේපයක් නැති යාඥාවක පැය ගණන් ඉන්නවා. මෙලෝ දානයක් වෙන්නේ කිසිම බලයක් ඔබට ලැබෙන්නේ නැහැ. හරි බැලුමට අනිත් අතට පින ප්ලග් කරලා තියෙන්නේ නැද්ද? තේරුණාද කියන එක? හැබැයි කිසිම charge වෙන ඉන්ඩිකේෂන් එකක් නැහැ. යන කෙනාම තමයි එළියට එන්නේ. යාඥාවට යන කෙනාම එහෙම කිසිම වෙනසක් නැහැ. අවුරුදු ගණන් යාඥා කරනවා. කිසිම වෙනසක් වෙලා නැහැ. මම ප්‍රේමන්තනේ යාඥාව කියන්නේ කනෙක්ෂන් එකක්. උන්වහන්සේගේ වචනය බලන්න ජෝනාගේ පොතේ 3 වෙනි පළවෙනි වගන්තිය සමිදානන් වහන්සේගේ පණිවිඩය දෙවන වරට ජෝනා වෙත පැමිණියේ. පළවෙනි පාර ආව ගමන් ජෝනා දිව්වා. තේරුණාද කියන එක? නිනීවෙන් තාසිස් වලට කිලෝමීටර් 3540ක් ඈත. ඒකට දිව්වා. ඊට පස්සේ තමයි දෙවනි වතාවට පණිවිඩ එන්නේ. ජෝනාව කඩලා මූතට තල්ලු කරලා කුණාටුව ඇති කරලා ජෝනාව වමාරන්නේ නිනීවයට. අප්‍රමාන්තර නිනීව කියන්නේ අති විශාල නගරයක්. නුඹ නැගිට නිනීවේ නම් ශ්‍රේෂ්ඨ නගරයට ගොස් මා නුඹට කියන පණිවිඩය එහිදී ප්‍රකාශ කරන්න. මා නුඹට කියන දේ. ඒ කියන්නේ ජෝනා කියන්නේ දිවැසිවරේ. අතරම ජෝනා තමයි එකම සාර්ථක දිවැසිවරයා එහෙම ගත්තාම. ඒ කියන්නේ කියන දේ ආපු ජීවිතේ වෙනස් කරගත්ත එකම දිවැසිවරයා. ඒ කියන්නේ අනිත් ජෙරමියා කිව්වා 7-5කට ගණන් ගත්තේ නැහැ. යෙසායා කිව්වා ගණන් ගත්තේ නැහැ. හොසියා කිව්වා ගණන් ගත්තේ නැහැ. මම ප්‍රමාන්තර කිසිම දිවැසිවරයෙක් කියන දේ මිනිස්සු ඇහුවේ නැහැ. ඒකළු විනාශ වුණා. හැබැයි ජෝනාගේ වචන විතරයි නිනිවේ අහලා හිත වෙනස් කරගෙන විනාශයෙන් අයින් වුණේ. ජෝනාට කියන්නේ දෙවියන් වහන්සේගේ වචනය. මගේ වචනය. දිවැසිවරයා කියන්නේ mouth piece of God. දෙවියන් වහන්සේගේ වචනයයි එයා ගාව තියෙන්නේ. එතකොට ඒ වචනයට මිසක් ජෝනාට නෙමෙයි බලය තියෙන්නේ. ජෝනා කියන්නේ දාලා ගියපු චරිතයක්. එතකොට ඔබගේ ජීවිතේ වල බලය තියෙන උන්වහන්සේගේ වචනය අයිති කර ගැනීම තුළ. ඔබ කනෙක්ට් වීම තුළ, සම්බන්ධ වීම තුළ. හුදෙක් ඔබ තුළ බලයක් නැහැ. ඔබ තුළ බලයක් ඇත්තෙම නැහැ. ඒක ඇවිල්ලා ඔබගේ බලය නෙමෙයි ස්වාමීන් වහන්සේගේ වචනේ බලය.
මගේ ආදර ප්‍රේමාන්තයනේ ඒ මහා දාබර සම්බන්ධතාවය ජෝනා ගිහිල්ලා නිනීවයට දිනීවය කියන නගරය හරහා යන්න ඒක අසිරියාවේ අගනුවර නගරය හරහා යන්න දවස් 3ක් යනවා. නිනීවය ඉතා විශාල නගරයකි. ඒ හරහා යෑමට දවස් 3ක් ගත වේ. ජෝනා එක දවසක් ගමන් කර නගරයට ඇතුළු වී තව දින 40කින් නිනීවය වෙනසුණු ඇතැයි මොරගසා ප්‍රකාශ කළේ. දෙවනාසගේ වචනය එයා කතා කළා කියනවා. මප්‍රමාතනේ ඒ වචනයටයි බලය. සිත විමසන දෙමුවාත් කඩුවක් වගේ සිතේ සිතුවිලි අරමුණු විමසන වචනයක්. ඒක අහන මිනිස්සු වෙනස් වෙනවා. රජගේ ඉඳන්ම සතා දක්වා ගෝණි ඇඳගෙන මනස්ථාප වෙනවා. ඒ වචනය අයිති කරගන්නවා. මප්‍රමාතනේ ජෝනා හිතුවේ නැහැ කවදාවත් එහෙම වෙයි කියලා. නමුත් දෙවියන් වහන්සේගේ වචනයට තියෙන බලය. ඒතර ඔබගේ ජීවිතයේ ආඥාවේදී ඒ යාඥාව ඔබ බල සම්පන්න කරන අත්දැකීමක් වෙන්නට ඕනේ. බලය ලබන අත්දැකීමක්. යාඥාව තුළ ඒක බලය ලබන්න ඔබගේ ඔය පළදරන ඔය බීජ ස්වාමිනාසගේ වචන බීජ පාරට වැටුනහම ඒක පාරක් වගේ බිසි being under Satan's yoke නේද? බිසි වෙන තැනක වචනේ වැටුනට කිසි දෙයක් වෙන්නේ නැහැ. මහා පාරේ වැටෙන වචන වගේ. ඒ වචන මම ප්‍රමාදයෙන් ගල් තලාවේ වැටිලා පස තුනී එක පාර පළදරනවා. හැබැයි ගලක් තියන්නේ ඇතුලේ. ඔය තැන කැඩෙන්න ඕනේ. කටුපඳුරු අයින් වෙන්න ඕනේ. ඔය වචනය තුළ මනස්ථාපනය අනිවාර්ය දෙයක්. ජීවිතයේ ඔබට ඒ වචනය කතා කරන්නට ඕනේ. ඒ වචනය කතා කරලා ඔබගේ ජීවිතයේ ශුභ මෙටනොයියාව ඔබ අයිති කරගන්නට ඕනේ. වචනය කතා කරලා කියනවා මගේ ප්‍රමාන්තනේ නිනීවේ වැසියන් ඒ මනස්ථාපනය වුණයින් පස්සේ 10 වෙනි වගන්තිය කතා කරලා කියනවා දෙවියන් වහන්සේ ඔවුන් කළ දේත් ඔවුන් නපුරු මාර්ගයෙන් ඉවත් වූ අවිරුත් දැක ඔවුන්ට කරන්නට අදහස් කළ විපත ගැන සිත වෙනස් කරගෙන ය නොකළසේක. ඔබ සිත වෙනස් වෙන තැන ඔබට පුළුවන් දෙවියන් වහන්සේව වෙනස් කරන්නට. ජීවිතයේ මනස්ථාපනය බිඳුණු සිත. එයාලා කියනවා හැම රසකින් අයින් වෙන්න කිසිමක් නොකන්න කිසිවක් බොන්නට එපා. හැම රසයකින් අයින් වෙලා ඒ වචනය තුළ රැඳෙන කොට ස්වාමින් වහන්සේ සිත වෙනස් කරගන්න විදිය. මගේ ප්‍රමාන්තනේ යාඥාව කියන්නේ දෙබසක්. යාඥාව කියන්නේ කනෙක්ෂන් එකක්. ඔබ දෙයක් කරනවා දෙවියන් වහන්සේ ප්‍රතිචාර දෙනවා. ඒක දයාබර හමුවීමක්. It's an encounter. Encounter with empowerment. බලගත් මුණ ගැසීමක්. නිනීවේ කියන්නේ අන්‍ය ජාතිකයන්. තොරගත ජනතාවක් නෙමෙයි. විජාතිකයන්. ඊශ්‍රායල් ජනතාව යටත් කරගත්ත අසිරියාවේ රගනුවර. හැබැයි වචනයත් එක්ක වෙන ගනුදෙනුව මගේ ප්‍රමාන්තනේ. ඒක මහා දයාබර තරම්. එනිසා තමයි ඔබ මාව ස්වාමීන් වහන්සේ මේ කියවීම හරහා යොමු කරන්නේ. ජෝනාට නිනීවයට යන්න කියපු වචනය ඒක අතහැරලා පලා යද්දී කුණාටුව එයාව කලබල කරන්නේ. කුණාටුව නතර වෙන්නේ නැහැ. එයා ඒ වචනයට අවනත වෙනකම්ම. ඒ වචනයට අවනත වෙන තැනයි කුණාටුව නතර වෙන්නේ. යාඥාව කියන්නේ උන්වහන්සේ වැහෙන තැනක්. යාඥාව කියන්නේ උන්වහන්සේව දැනෙන තැනක්. ඒ වචනය බයිති කරගන්න තැනක්. යාඥාව කියන්නේ ඔබව ශුභ ඒ මෙටනොයියාව ජීවිතේ යූටර්න් එක ගන්න තැනක්. හුදෙක් යාඥා කරන්නම් වාලේ කරලා වැඩක් නැහැ. ශුද්ධාත්ම බලයෙන් යාඥා කරන තැනක්. එකෙන් අදහස් කරන්නේ යාඥාව හැමදාම එකම තැන තියෙයි කියලා. එතනයි ඔය කනෙක්ෂන් එක නැතිව මඟ පෙන්වීම නැතුව ඔබ කරන දෙයට තේරුමක් නැහැ. ඒකයි යෙසායා 50 94 වෙනි වගන්තිය කතා කරලා කියන්නේ විඩාවට පත් වූවන් ශක්තිමත් කරන පිණිස ගුරුවරයෙකු මෙන් මා කිව යුතු දේ ගැන සිසුවෙකු මෙන් එතුමන්ට සවන් දෙන පිණිස මහෝත්තම දෙවි සමිදානෝ හැම උදයකම මා තුළ උනන්දුවක් ඇති කරවන සේක. ගුරුවරයෙක් මෙන් කතා කරන්න සිසුවෙක් මෙන් සවන් දෙන්න ඕනේ. යාඥාවේ බලය ලබන තැනක්. එකයි තාත්තව අහන්න තාත්තගේ සිත විමසන්න උන්වහන්සේ කඳු මුදුනට ගියේ. එකයි මල්ලු වෙන උන්වහන්සේ යාඥා කරේ තාත්තේ මගේ කැමැත්ත නෙමෙයි බොහොසගේ කැමැත්ත. ඒතර කැමැත්ත දැනගන්නේ කොහමද? මම ප්‍රමාදින් උන්වහන්සේ ඇහෙන්නට ඕනේ. හුදෙක් නිකන් පුරුද්දක් විදියට කරගෙන ගියාට තේරුමක් නැහැ. ජීවිතයේ සම්බන්ධතාවයක් එක්ක
ඒ සම්බන්ධතාවය වෙන්නේ නැහැ. ඔබ තාසිස් වලට යද්දී. නිනීවේ පෙන්නද්දී ඔබ තාසිස් වලට පැනලා යන ජීවිතයේ අවස්ථාවාදී ඒ ගමනේදී උන්වහන්සේ ඔබට හම්බ වෙන්නේ නැහැ. ඔබ කුණාටුව වල බාර වෙන තැනයි ස්වාමීන් වහන්සේගේ මඟ පෙන්වීම ඔබට ලැබෙන්නේ. ජීවිතයේ එකයි යාඥාවේ ප්‍රධානම දේ වචනය ඔබ කඩන්නට ඕනේ. මෙනා කුල්පා මෙනා මක්සිමා කුල්පා මාගේ අපරාධයයි මාගේ මහා අපරාධයයි කියන තැනක ඔබ නතර වෙන්න ඕනේ. ඔබ යාඥා කරද්දී අර පරිසේවකයා වගේ ස්වාමීනි මාසිර සුදි ස්වාමීනි අද මම ඔබ වහන්සේ වෙතට ගෙන්න ගත්තා. අරයා වගේ නෙමෙයි මම. අරයා වගේ නෙමෙයි. මගේ හස්බන්ඩ් වගේ නෙමෙයි. මගේ වයිෆ් වගේ නෙමෙයි. ආපෝ අරයා වගේ නෙමෙයි ස්වාමීනි. වාසේ මට මාර පුදුම දෙයක් කළා තියෙනවා. ස්තුතියි. ඒ කියන්නේ යාඥාව තුලම තියෙන තනිකර ආඩම්බරකමක්. ඒ කියන්නේ යාඥාව තුලත් ඔබට තේරෙන්නේ ඔබ හරි කියලා. ඔබ මරු කියලා. ඔබ නියමයි කියලා. යාඥාවේදී ඔබ ඒ කියන්නේ හරි පෆ්ඩ් අප් ෆීලිං එක. ඒ කියන්නේ සමාරයි නියමයි. නමුත් උන්වහන්සේ කියනවා කාගේ යාඥාවද ඉහළට යගින්නේ? අයකැමියාගේ යාඥාව. ඒ කියන්නේ පපුවට ස්වර්ගයේ දෙස බලන්නවත් බැරිව පපුවට ගහගෙන එකෙන් අදහස් කරන්නේ මේ හීන මානයක නතර වෙනවා කියන එක. ස්වාමීන් වහන්සේගේ ආදරය ඉස්සරහා මගේ වැරද්ද මට තේරෙන්න ඕනේ. ඒ යාඥාවේදී එළියේ ගත කරන ජීවිතේ කෑ ගහලා පුප්පලා යන තැන මට හරි කියලා පොළව අඩිය ගහලා මම ගන්න තීරණ යාඥාවේදී බලු කුක්ෙක් වගේ දෙකට නැමිලා ස්වාමීන් වහන්සේ ඉස්සරහා ඇකිලිලා යන්න ඕනේ ඔබව. යාඥාවේදී එක වෙන්න ඕනේ. යාඥාව එක වෙනවා විතරක් නෙමෙයි. ඒක උන්වහන්සේ කතා කරලා කියන්නේ ජාකබ්තුමාගේ පළවෙනි පරිච්ඡේදයේ ඔබ වචනේ අසා පිළිපදින් නැත්තම් ඔබ වංචාවක් කැඩමතකින් මූණ බලලා අහකට යන කෙනෙක් ඔබම රවට්ට ගන්න කෙනෙක් කියලා ජේම්ස් ජාකබ්තුමාගේ පොතේ කතා කරලා කියන්නේ 22:22 ඒ තමන්ම රවටා නොගෙන දහම් පණිවිඩයේ අසන්නන් පමණක් නොවි එය පිළිපදින් නොවන්න මන්ද යමෙක් දහම් පණිවිඩය අසන නමුත් එය නොපිළිපදින්නේ නම් ඔහු කැඩපතකින් තමාගේ මූණ ඇති සැටියෙන් බලන මිනිසෙකුට සමානය. ඔහු තම රූපය දෙස බලා අහක්ව ගිය පසු තමා කෙබඳු මිනිසෙක් දැයි වහාම අමතක කරයි. ඒ කියන්නේ කන්නඩිය බලලා කොණ්ඩේ අවුල් කියලා දකිනවා. කොණ්ඩේ පීරන්න නැතුව එහෙමම යනවා. තේරුණාද කියන එක? ඒතර කන්නඩියෙන් බලන එකේ තේරුමක් නැහැ. ජීවිතේ ඒ ෂුබ් ඒ යූටර්න් එක තමයි ස්වාමීන් වහන්සේ ඔබට ආරාධනා කරන්න ගන්න කියලා. මගේ ආදර ප්‍රේමාන්තයනි ඒ යාඥාවේදී ඔබට හම්බෙන ඩිරෙක්ෂන් එකක් තියෙනවා. ජෝනාට කතා කරලා කියනවා නිනීවෙට මේ දෙයක් කියන්න. ඒ ඩිරෙක්ෂන් එකත් ඔබ කටයුතු කරද්දී ඔබ බලයක් දකිනවා. ඔබ බලයක් දකිනවා. ඒ බලය එක එක විදිහට මගේ ප්‍රේමාන්තයනි සුද්ධාත්ම දීමනා සුද්ධාත්ම පළත් එක්ක ඔබ ගනුදෙනු කරනවා. ඒ නිසා අද සුවිශේෂය ඔබට දයාබරව කතා කරන තැන වචනය බලන්න මාර්තා මරියාගේ ජීවිතය. තවද ජේසුස් වහන්සේ සිය ශ්‍රාවකයන් සමග යද්දී උන්වහන්සේ එක් ගමකට ඇතුළු සේක. එවිට මාර්තා නම් එක් ස්ත්‍රියක් සිය නිවසට උන්වහන්සේ පිළිගත්තාය. මගේ ප්‍රේමාන්තයනි මේ ඉන්නේ බෙතානිය. බෙතානිය ඇවිල්ලා ජෙරුසලමට ළඟ තැනක්. ජේසුස් ගොඩාක් වෙලාවට ජෙරුසලමේ එනද්දී මේ බෙතානිය මේ ගෙදර තමයි නතර වුණේ. ඔබ ලූක්තුමාගේ ජෝම්තුමාගේ 11 වෙනි පරිච්ඡේදය බලන්න. ජෝම් 11 ජේසු කතා කරලා කියනවා. 5 වෙනි වගන්තිය ජේසුස් වහන්සේ මාර්තාටද ඇගේ සොහොයුරියටද ලාසරස්ටද ප්‍රේම කළ සේක. ගොඩාක් වෙලාවට ජේසුස් බෙතානිය මේ ගෙදර තමයි නතර වුණේ. අපි ගෙවල් බ්ලෙස් කරද්දී ගොඩාක් වෙලාවට මේ බෙතානියේ ගෙදර වගේ ජේසු මේ ගෙදර ඇවිල්ලා නතර වෙන්න කියලා අපි කියනවා. ඒක ලස්සන තැනක්. ජේසු ආසාවෙන් හිටපු තැනක්. ජේසුස් වහන්සේ ගෝලයන්ව සේවයට යවද්දී කියනවා ඔබ නිවසකට ඇතුළු වුණාම එතන නතර වෙලා ඉන්න. තැන් තැන් වල යන්නේ ඔබට දෙන දේ ඔබ කියන දේ පිළිගන්නවා නම් එයාලා දෙන දේ කන්න, එයාලා දෙන දේ වළඳන්න එතන ඉන්න. ඉතින් බෙතානිය කියන්නේ ජේසු හිටපු ලස්සන තැනක්. ඒක ලස්සන සුන්දර සම්බන්ධතාවයක් තිබිච්ච තැනක්. ජේසු එකයි ලාසරස් මැරුණයින් පස්සේ අඬන්නේ උන්වහන්සේ ඇඬුවා කියන්නේ බයිබලයේ කෙටිම වචන he cried. ඒ බෙතානිය මේ ගෙදර ඉන්නද්දී තර ජේසුව මාර්තා පිළිගන්නවා. කොච්චර ලස්සන දෙයක්ද.
මාර්තාගේ එක කැරක්ටර් එකේම තියෙනවා හරිම වෙල්කමින් කැරක්ටර් එකක්. ජේසුව හොඳ හිතින් පිළිගන්නවා. මගේ පුතේ මගේ දූ ඔබ ජේසුව පිළිගත්ත කෙනෙක්. හරි. ජේසුව ඔබ ආරාධනා කරපු කෙනෙක්. ජේසුත් එක්ක ඔබ කටයුතු කරන කෙනෙක්. ඒක ලස්සනයි. ජේසුව ඔබත් එක්ක ඉන්නවා. ඒක හරි. හැබැයි ජේසුව පිළිගත්තට ඔක්කොම හරියන්නේ නැහැ. ඒක පළවෙනි පියවර විතරයි. ඔබ ජේසුව එලවලා තැනක ජේසුගේ දාලා ඔබ අකීකරු වෙච්ච තැනකට ගිහිල්ලා ෂුප් මෙටනොයාවෙන් වෙනස් වෙලා ඔබ ඒ ගෙදරට ආවයි තාත්තගේ ගාවට ආවයින් පස්සේ හරි ඔබ ජේසුව පිළි අරගෙන උන්වහන්සේත් එක්ක ඉන්නවා. හැබැයි අද කතා කරන්නේ ඊට පස්සේ පියවර ගැන. ජේසුව පිළි අරගෙන ඊට පස්සේ මොකද වෙන්නේ? වචනය ගන්න. ඇයට මරියා නම් සහෝදරියක් වූ අය. ඇ සමිදානන් වහන්සේගේ පාමුල හිඳ උන්වහන්සේගේ ඉගැන්වීමට සවන් දුන්න අය. දැන් මාර්තා ගෙන ආනවා. අපි හැමෝම කියමු. ඒත් මාර්තා සත්කාර කටයුතු වැඩිවීමෙන් කරදර වී සිටිය අය. මේක තමයි අද මාතෘකාව. නලංගුව කලබල වෙලා කරදර වෙනවා. සත්කාර කටයුතු වැඩි වෙලා. ඒ කියන්නේ ප්‍රමාණය දන්නේ නැති වෙලා. ඒ කියන්නේ දැන් එයා හොඳ හිතින් කරන්න ගත්ත දේ. ජේසුව පිළි අරගෙන ජේසු වෙනුවෙන්ම ජේසුට තමයි කට්ලට්ස් බැද්දේ. පැටිස් හැදුවේ. තේරුණාද කියන එක? ජේරු වෙල්කම් ඩ්‍රින්ක් එක දෙනවා. දැන් ඒප්‍රන් එකක් යට ගහගෙන මාර්තා රේදුවනවා. ඒ බදිනවා. ඊට පස්සේ කට්ලට් එක කර වෙනවා. ඊට පස්සේ තාච්චිය වට ගන්නවා. ඊට පස්සේ අතන යනවා. ඊට පස්සේ මයික්‍රෝවේව් එකට දුවනවා. දැන් වොෂින් මැෂින් එක නෑ. වොෂින් මැෂින් එකේ කැමද නැහනේ. තේරුණාද? එතන දුවනවා. දැන් මේකම යුද්ධයක්. තේරුණාද? කලබල වෙලා නන්නත්තර වෙනවා. සමහරවිට අපි වගේමයිනේ. අරකත් පටන් අරගෙන මේකත් පටන් අරගෙන මේකත් දාගෙන අතනත් දාගෙන ඔල්ලුව කෙලින්ම අච්චාරු කරගන්නවා. ඒ කොහොමද උනේ? ඒ මොකද වෙන්නේ? ඒ මොකද පටලගත්තේ මම? අරකත් අරගෙන මේකත් අරගෙන අච්චාරු කරගත්තේ කොහොමද? කොහොමද වැඩ වැඩි උනේ? අපේ මතනේ ඔබට ඩයග්නෝස් කරගන්න හොඳ විදිහක් තමයි ඔබගේ ඇතුළාන්ත සාමය නැති වෙච්ච ගම වැඩත් එක්ක. ඒ කියන්නේ වැඩේ ප්‍රශ්නයක් තියෙනවා. ඔබ රියැක්ට් කරනවා නම්, ඔබ විසි කරනවා නම්, ඔබට කේන්ති යනවා නම්, ඔබගේ ප්‍රෙෂර් වැඩි වෙලා නම් නැද්ද? තේරුණාද කියන එක? ඔබට අසහනය, ඊට පස්සේ ඔබ ෆ්‍රස්ට්‍රේටඩ්, ડિප්‍රෙස්. ඒ කියන්නේ ප්‍රශ්නයක් තියෙනවා. කවදාවත් ස්වාමීන් වහන්සේගේ දේ කරද්දී එහෙම වෙන්න බෑ. ඒ කියන්නේ යකා being under Satan's yoke. busy. යකා ඔබ වරගෙන යන්නේ වෙන තැනකට. ජීවිතේ ඒක වැඩේ ප්‍රශ්නයක් නෙමෙයි. ඒක ඔබේ ප්‍රශ්නයක්. වෙන කිසි දෙයක ප්‍රශ්නයක් නෙමෙයි. ඒක ඔබගේ ප්‍රශ්නයක්. අප්‍රමාන්තයනේ මේක ජේසු පැහැදිලිවම කියනවා මාර්තා සත්කාර කටයුතු වැඩි වෙන්න ගමම්ම. ඒ කියන්නේ මොකද වෙන්නේ? හරි ජේසුට ඉන්වයිට් කරා. ජේසුට ඉන්වයිට් කරාට වැඩක් නැහැ. ජේසුට ඉන්වයිට් කරාට තේරුමක් නැහැ. ජේසුගේ තේරුම මොකක්ද? ඒ කියන්නේ මයි ප්‍රේමවන්තනේ උන්වහන්සේ වෙනුවෙන් ඔබ දෙයක් කරනවා. එහෙම කරලා ඒ කියන්නේ උන්වහන්සේ වෙනුවෙන් ජේසු නිසා මම කරනවා. හරි ජේසු නිසා තමයි. හැබැයි උන්වහන්සේගේ වචනය, උන්වහන්සේගේ මෙහෙවීම, උන්වහන්සේගේ මඟ පෙන්වීම, උන්වහන්සේගේ කන්ට්‍රෝල් එක, උන්වහන්සේගේ පරිපාලනයෙන් ඔබ ගිලීලා. මම ආදර ප්‍රේමවන්තනි වැඩවලින් මනින්න එපා. කනෙක්ෂන් එක කවදාවත්. වැඩවලින් මනින්න බෑ කනෙක්ෂන් එක. මම මේක කරා, මම මෙහෙම කරලා තියෙනවා, මම මෙහෙම කරලා තියෙනවා. ජේසු අහනවා මම කිව්වද? මම කියලාද කරේ? ඒක උන්වහන්සේ මතේ තුමාගේ 7 වෙනි පරිච්ඡේදයේ 21 කතා කරලා කියන්නේ. මතේ 7:21 කතා කරලා කියනවා ඒ දවසේදී බොහෝ දෙනෙක් ස්වාමිනී අපි ඔබේ නාමයෙන් දිවස් වැකි නොකීමොද? ඔබේ නාමයෙන් දුෂ්ටාත්මයන් දුරු නොකළෙමුද? ඔබේ නාමයෙන් නොඑක් ප්‍රබල ක්‍රියා නොකළෙමුදයි මට කියනු ඇත. ජේසුගේ නාමයෙන් ගොඩාක් දේවල් කරලා. දිවස් වැකි කියන එක වැරදිද? ප්‍රබල ක්‍රියා කරන එක වැරදිද? යක්ෂයන් දුරු කරන එක වැරදිද? හරි. හැබැයි ස්වාමින් වහන්සේගේ ක්‍රමය වෙනස්. ස්වාමීන් වහන්සේ මොකද්ද කියන්නේ? ඒ උන්වහන්සේ කතා කළා එවිට මම කිසි කලක ඔබ නොහැඳින්නෙමි
දුදැනනේ මා වෙතින් ආවන්න යවුන්ට කියන්නේ මේ. ජේසුස් කියන මාත් එක කනෙක්ෂන් එකක් නැහැ. ඒ කනෙක්ෂන් එකේ ඉන්නේ අහුම්කන් දීමෙන්, ඒ කනෙක්ෂන් එකේ ඉන්නේ අහගෙන ඉනීමෙන්. කනෙක්ෂන් එකක් නැහැ. මගේ ආදර ප්‍රේමාන්තනේ මේක නැති වුණොත් ඔබට මාර්තාට වෙච්ච දේ වෙනවා. දැන් පූජක ජීවිතයට යන අපි ලොකු ආසාවකින් තමයි යන්නේ. පැවිදි වෙන අපි ලොකු ආසාවකින් යන්නේ. ඔබ විවාහයට ඇතුල් වුණේ ලොකු ආසාවකින්. නැද්ද? ඒක ජේසුගේ ඉස්සරහට ඇවිල්ලා අත් දෙක අල්ලගෙන දුකේදී සැපේදී වාසනාවේදී අවාසනාවේදී තේරුණාද කියන එක අවසනාවේදී මම ඔබට ගෞරව කරනවා මම ඔබට ආදරය කරනවා කියලා අර අලෝප්පු ඇයිලාෂස් ටිකිටිකින් ගාලා වැදිලා නැද්ද? තේරුණාද මාර ආදරෙන් අත් දෙක අරගෙන පිටිපස්සෙම හරිම රොමැන්ටික්. තේරුණාද කියන එක? ඒ රොමැන්ටික් එක ඇන්ටික් වෙලා දැන්. තේරුණාද කියන? ඒ කියන්නේ ඒව මුකුත් මොනවත් නැහැ. දැන් ඉතින් එකම යුද්ධයක්. ඒ කියන්නේ මාර වදයක්. ඒ කියන්නේ මොකද වෙලා තියෙන්නේ? එක්සැක්ට්ලි ඔබගේ හස්බන්ඩ්ගේ ප්‍රශ්නේ නේ නැද්ද? හස්බන්ඩ් තමයි කතන්දරේ. ඔබගේ වයිෆ්ගේ ප්‍රශ්නේ නේ නැද්ද? අනිවාර්යෙන් ඔව්. මම ආදර ප්‍රේමන්තේ යාගේ ප්‍රශ්න අරගෙන ඒක ඔයාගේ ප්‍රශ්නයක්. ඒක ඔබගේ ප්‍රශ්නයක්. ඒ කියන්නේ දැන් මාර්තා හොඳ හිතින් ජේසුව පිළි අරගෙන ජේසුට සත්කාර කරනවා මගේ ප්‍රේමත්. ජේසුට සත්කාර කරන්න දැන් ඒකේ සත්කාරයෙන්ම ට්‍රැක් එක පයින්නවා. සත්කාරයෙන්ම ට්‍රැක් එක පයින්නවා. වැඩ කියන්නේ භයානක දෙයක්. අපි ඔකට සයිකොලොජිකලි කියනවා වර්කහොලික්. අපි ඇල්කොහොලික් කියලා කියන්නේ ඇල්කොහොල් වලට ඇබ්බැහි වෙනවා. වර්කහොලික් කියන්නේ වැඩට ඇබ්බැහි වෙනවා. ඒ කියන්නේ වැඩ ඕනේ වැඩ නිකන් හිටියොත් අවුල්. තේරෙනවද වැඩ ඒක මම ප්‍රේමවන්තනේ වැඩ වලින් ගොඩාක් දේවල් කවර් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔබ මම වැඩ දිහා බලලා හරි සන්තෝෂයි. මේක කරා හරි සන්තෝෂයි. හැබැයි ඇතුලේ සාමය නැහැ. ඇතුලේ සාමය නැහැ. ජෝනා නිනීව තාසිස් වලට යනකොට ඔක්කොම හරි ගියා. කුණාටු වෙනකන් ඇතුලේ සාමය නැහැ. ඒ කියන්නේ ඒ වැඩත් එක්ක ඔබගේ ඉන පීස් එක නැති වුණොත් ඉන පීස් එක ඒ නිශ්චලකම සතුට මම දෙන්නේ ඒක සතුට වල ප්‍රීතිය තෘප්තිය ඒ කියන්නේ ඒ වැඩේට වඩා එහා තැනක ඔබ ඉන්න ඕනේ. ඒතර වැඩෙන් තමයි කව කරගන්නේ. එතකොට යාඥාවත් මොකක්ද? දඩ බඩ ගාලා යාඥා කරලා මොකද ඒකත් ඉක්ම කොමරි කරන්න ඕන නිසා එක දාන්න ඕන නිසා ඇටෙන්ඩන්ස් මාක් කරන්න ඕන නිසා දඩ බඩ ගාලා ඒකත් කරන්නේ අර වැඩ ගොඩක එකක් විදියට. සමහර අයගේ යාඥාව වැඩේ යාඥාව. ඒ කියන්නේ ශුද්ධාත්ම ආලේපය තුළ තමයි අතු ගන්න නේ. ඕරා ඒත් ලැබෝරා කියන්නේ එකයි. my work is my prayer. තේරුණාද කියන එක? එහෙම ඇත්තටම මේ හැම වැඩක්ම කනෙක්ෂන් එකේ කරන්න ඒක ලස්සනයි. හැබැයි ජේසුගේ පාමුල ඉන්න වෙලාවක් නැහැ. ජේසු වෙනුවෙන් කරන නාමයෙන් ජේසු නිසා කරනවා කියන දේත් එක්ක ජේසු ගාව ඉන්නේ නැතුව ඒ වැඩවලින් ඔබ දන්නේම නැතුව ඇතට යනවා. එහෙම ඔබ ගිහිල්ලාද? බලා ගන්න කැමතිද? ඔබ හරි තැනකද ඉන්නේ? මෙන්න මිනුම් දණ්ඩ දැන් ඔබට කියනවා. විරාමයෙන් පස්සේ නෙමෙයි දැන්ම කියනවා. තේරුණාද කියන එක? ඒ තමයි මාර්තා මොකද වෙන්නේ? සත්කාර කටයුතු වැඩිවීමෙන් කරදර වී සිටියාය. පළවෙනි රෝගී ලක්ෂණය කරදර වෙලා. ඒ කියන්නේ දැන් අවුල්, ඒ කියන්නේ ටෙන්ෂන් එක, අප්සෙට් යනවා, දැන් බය වෙනවා, කරදරද. දැන් මේක හරියට වෙලාවට මේක දෙන්න පුළුවන් වෙයිද? මේක බත් එක හරියට හැදෙයිද? මුද්දරප්පලන් තියෙයිද? නැද්ද? ඊට පස්සේ මස් එක ඊර්ම වෙනද? ඒ කියන්නේ මේක දැන් තව වෙලාව අඩුයි. දැන් මේක දෙන්න පුළුවන්. ඒක කරදර නම්. මම ප්‍රමාණතනේ ඒ කියන්නේ කනෙක්ෂන් එකේ අවුලක්. ඒක වැඩ ගොඩක් එක්ක වෙන දෙයක් නෙමෙයි. ඔබ හොඳට කල්පනා කරලා බලන්න. කනෙක්ෂන් එකත් එක්ක ඔබට එහෙම දෙයක් තිබිලා තියෙනවා නම් මං කියන්නේ. කනෙක්ෂන් එකත් එක්ක ඊට වඩා ගොඩාක් වැඩ කරපු කාලේ තිබිලා තියෙනවා. හැබැයි කනෙක්ෂන් එක නැති වුණායින් පස්සේ මේ දෙක තුනක් කරගන්න බෑ අනා ගන්නවා. ඒකත් එක්ක ටෙන්ෂන් එක. ඒක වැඩේ ප්‍රශ්නයක් නෙමෙයි. උන්වහන්සේ මගේ ප්‍රේමවන්තයනේ කතා කළා කියන පේදුරුතුමාගේ ලිපියේ 2 පේදුරු 3 උන්වහන්සේ කතා කළා කියන වචනේ බලන්න. මේක උන්වහන්සේට බාර වෙන තැනදී එක වෙනම අත්දැකීමක්. 2 පේදුරු 3:8 ඒත් ප්‍රේමවන්තයනේ ස්වාමින් වහන්සේට එක දවසක් අවුරුදු 1000ක් මෙන්න. අවුරුදු 1000ක් එක දවසක් මෙන්න.
එතකොට එකන අවුරුදු 1000කදී උන්වහන්සේට එක දවසක් කරන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අවුරුදු එක දවසෙන් අවුරුදු 1000කදී අවුරුදු 1000කදී එක දවසෙන්. දැන් මේ තැනදී ඇයි ඔබ නලංගු වෙන්නේ? ඒක ගීතවල 127 කතා කළා කියන්නේ. ගීතවල 127 උන්වහන්සේ කියනවා සමිඳුන් නිවස සමිදානෝ ගේ නොසාදන සේක් නම් එය ඉදි කරන්නෝ නිකරුණේ වෙහෙසති. සමිදානෝ නගරේ රැක බලා ගන්න සෙක් නම් නොගන්න සෙක් නම් මුරකරුවෝ නිකරුණේ පිබිද සිටිති. ප්‍රේමාන්තයනේ ඒක උන්වහන්සේ කරන්න ඕන දෙයක්. ඒතර උන්වහන්සේ කනෙක්ෂන් එකේදී මොකද වෙන්නේ? ඔබ කනෙක්ට් වුණායින් පස්සේ ඉබේටම පළ දරනවා. ඒ කියන්නේ පළ ගැන ඔබට හිතන්න දෙයක් නැහැ. ඔබට හිතන් දෙන කනෙක්ෂන් එක ගැන විතරයි. ඒතර පළ දරන එක ඔබට වෙන් වෙලා කිසි දෙයක් කරන්න බෑ. දැන් අත්ත මොනවද පළදරන එකට කරන්නේ මගේ ප්‍රමාන්තනේ? අත්ත මිදි වැලට සම්බන්ධ වුණයින් පස්සේ ඒ මුල් වලින් එන සාරය ගලාගෙන ඇවිල්ලා ඒ ක්‍රියාදාමයට නතු වෙලා අතු වලින් එළියට ගෙඩියන එක විතරයි වෙන්නේ. අත්ත වෙනම ගෙඩි නිෂ්පාදනය කරන්නේ නැහැ. ඒක වෙන කනෙක්ෂන් එකක්. ඒක උන්වහන්සේ ජුවන් 15:5 කතා කළා කියන්නේ. ජුවන් 15:5 උන්වහන්සේ කතා කළා කියනවා මගෙන් වෙනව කිසිවක් ඔබට කරන්න බෑ. මන්ද මාගෙන් වෙන්ව කිසිවක් කරන්නට ඔබට නොහැකිය. එක මොන කෝටින් එකේ තිබුණත් මාර්තා මොන දේ කරත් හරි ජේසු වෙනුවෙන් ඔක්කොම කරත් වැඩක් නෑ. ජේසුගෙන් වෙන් වෙලා. ඒතර ඔබ වෙන් වෙලාද කියලා ඔබට බලන්න පුළුවන් පළවෙනි සාධකය. ඔබ කරදර වෙනවා නම් මගේ ප්‍රමාන්තනේ. ඒක උන්වහන්සේ කතා කරලා කියන්නේ මතයතුමාගේ 6 වෙනි පරිච්ඡේදයේ 33 වෙනි වගන්තියේ උන්වහන්සේ කතා කරලා කියනවා මම ප්‍රේමවන්තනි ඔබ කරදර වෙන්නට එපා. මතෙව් 6 උන්වහන්සේ කතා කරලා කියන වචනේ බලන්න. උන්වහන්සේ කතා කරලා කියනවා බලන්න 32 ගන්න. විජාතීන් හැම විටම සොයන්නේත් මේවාය. මේවා ඔබට ඕනෑ බව ඔබගේ ස්වර්ගීය පියාණන් වහන්සේ දන්නාසේක. ඒත් පළමුකට උන්වහන්සේගේ රාජ්‍යද ධර්මිෂ්ඨකමද සොයන්න. එවිට මේ සියල්ලත් ඔබට දෙනු ලැබේ. එබැවින් හෙට දවස ගැන කරදර නොවන්න. හෙට දවසේ කරදර හෙට දවසට සෑහේ. එක දවසක කරදර වලට තව කරදර එකතු නොකරන්න. දැන් ජේසුට මය ප්‍රමාන්තිනේ ඕනේ පැටිස්ද? දැන් ජේසුට ඕනේ එතන කන්නද? ජේසුට මොකක්ද ඕනේ? මම ප්‍රේමවන්තනි ජේසුට ඕනේ ඒක නෙමෙයි. ජේසු පිපාසය ජේසුගේ ඒක ජුවම් 4 වෙනි පරිච්ඡේදයේ 34 වෙනි වගන්තිය බලන්න. ජේසුගේ කෑම මොකක්ද? 34 කතා කරලා කියනවා මාගේ කැමැත්ත නම් මාගේ භෝජනය නම් මා තැනන් වහන්සේගේ කැමැත්ත කිරීමත් උන්වහන්සේගේ කාර්ය නිමාඩපත් කිරීමත්. දැන් ජේසු මේ ලෝකෙට ආවේ හොඳට කාලා බීලා ජොලියේ ඉඳලා ෂැෆෑන් එකේ රෙස් කරලා යන්න නෙමෙයි. උන්වහන්සේට විවේක ගන්නවත් වෙලාවක් තිබෙන්නේ නැහැ මිනිස්සුගේ වැඩ කරලා. උන්වහන්සේ ගොඩාක් බිසි කෙනෙක්. හැබැයි බිසි වෙනවා කියන එක ඇවිල්ලා වැඩ ගොඩාක් කරනවා කියන එක ඇවිල්ලා වැඩවල ප්‍රශ්නයක් නෙමෙයි. උන්වහන්සේ ඒක කරේ කනෙක්ෂන් එකකින්. ඒ බිසි කියන ෂෙඩියුල් එකේ ජේසු කඳු මුදුනට යන වෙලාව අතපසු කරගත්තේ නැහැ. ඒකයි මාක් තුමාගේ 1:35 34 කියන්නේ. උන්වහන්සේ ගොඩාක් වැඩ කරලා එනවා. මාක් 1:34 උන්වහන්සේ කතා කරන වචනේ බලන්න. උන්වහන්සේ විවිධ රෝගවලින් පෙළෙන බොහෝ අය සුව කළසේක. බොහෝ දුෂ්ටාත්මයන් දුරු කළසේක. තමා කවරෙක්ද ඒ දුෂ්ටාත්මයන් දැන සිටි බැවින් උන්වහන්සේ උන්ට කතා කිරීමට ඉඩ නොදුන්සේක. හිරු උදාවට බොහෝ කලින් උන්වහන්සේ අවදිව හුදකලා තැනකට ගොස් එහි යාඥා කළසේක. He stole for time. වැඩස්සේ ප්‍රධානම වැඩේ තාත්තත් එක්ක ඉන්න එක. මොකද ඒක නැති වුණොත් එහෙම ඒ ට්‍රැක් එක නැති වුණොත් නූල කැඩිච්ච සලුංගලයක් වගේ. නූල කැඩිච්ච සරුංගලේ නියමට යනවා. හැබැයි යන දිශාවක් නැහැ, නිනෙවුවක් නැහැ. මම ප්‍රමාන්තනේ නන්නත්තර වෙලා කොහේ හරි පැටලිලා ඉරිලා යනකම් දන්නේ නැහැ. ඒ නිසා යනවා කියන එකෙන් තේරුම් ගන්න හදාන හිතන්න එපා නියමට වැඩේ වෙනවා කියලා. සමහරවිට කනෙක්ෂන් එකේ ඉන්නදී උනාසේ නතර කරන වෙලාවල් තියෙනවා. කනෙක්ෂන් එකේ ඉන්නදී උනාසේ නූල අපි සරුංගල යවද්දී නූල දෙනවා වගේම නූල අදිනවා. ඒක තමයි පවත්ම තියෙන්නේ. ස්වාමීන් වහන්සේ වාහනේ බ්‍රේක් තියනවා වගේම ඇක්සලරේටර් එක තියනවා වගේම බ්‍රේක් එකක් තියෙනවා. සමහරවිට ක්ලච් එක පාගගෙන ඉන්න වෙලාවලුත් තියෙනවා. ඔටෝ ගියර් නිසා ක්ලච් නැහැ. ඒක වෙනම කතන්දරයක්.
කෙසේ වෙතත් ඒ ජීවිතයේ උන්වහන්සේ සුක්කානම වෙද්දී උන්වහන්සේ ඔබගේ ජීවිතය හරවනවා, වේගය අඩු කරනවා, වැඩි කරනවා. ඒක ඔබට දන්නේ නැහැ කනෙක්ෂන් එක නැත්තම්. ඔබ යන්නම් වාල යනවා. දෙවම්ම ජුසේතුමා ශුද්ධ වූ පවුලට ජේසුව නැති වුණා. මම ප්‍රමාන්තනේ අවුරුදු 12 දී එයාලා හිතුවා ජේසු එයාලත් එක්ක එයාලත් එක්කයි ජේසු. ජුසේ හිතුවා මරියත් එක්ක ජේසු කියලා, මරියා හිතුවා ජුසේත් එක්ක ජේසු කියලා. තාත්තා හිතුවා අම්මත් එක්ක කියලා, අම්මා හිතුවා තාත්තත් එක්ක හිතුවා. දවසක ගමන් ගිහලා හොයද්දි නැත්තේ. අප්‍රමාන්තනේ ගමන් කරයි කියලා හිතුවා කියලා සමහරවිට ජේසු ඔබ ගාව නැතිව ඇති. ඔබ කරන්නේ ජේසු කියපුට මේ වෙන්නේ නැති. එනිසායි ඔබ කලබල වෙලාද කියලා ඔබ හිතන්නට ඕනේ. කලබල වෙලාද ඔබ? අප්‍රමාන්තනේ කරදර වෙනවා කියන්නේ ඒ කියන්නේ ඔබගේ කනෙක්ෂන් එකේ අවුලක්. ඊළඟ වගන්තිය බලන්න. උන්වහන්සේ කරදර හේත් මාර්තා සත්කාර කටයුතු වැඩිවීමෙන් කරදර වී සිටියාය. උන්වහන්සේ වෙතට පැමිණ. අපි හැමෝම කියමු. උන්වහන්සේ වෙතට පැමිණ. ස්වාමිනී මාගේ සහෝදරිය පැත්තකට වී සත්කාර කටයුතු මා පිටම පවරා සිටින හැටි ඔබ සලකන්නේ නැද්ද? මයි ප්‍රමාන්තනි. දැන් ජේසුට චෝදනා කරනවා. ඒ කියන්නේ ජේසු වැරදි. ඒ කියන්නේ ජේසු වැරදි, මම හරි, මරියා වැරදි, ජේසුත් වැරදි. ඒ කියන්නේ මම තමයි දැන් මේ හරි. දැන් ඔබට එහෙම හිතෙලම නැද්ද? මමයි හරි, අනිත් අය තමයි වැරදි. එහෙම ඔබට හිතෙන්නේ නැද්ද? නෑ නේ. එහෙමත් හිතෙන්නේ නැහැ. හස්බන්ඩ් තමයි එහෙම හිතන්නේ නේ. වයිෆ් තමයි එහෙම හිතන්නේ. ඒක හිතන එකත් හිතන්නේ අනිත් අය. ඔබට එහෙම හිතලා නැහැ නේද? මම ආදර ප්‍රමාන්තනේ. අපි අනිත් අයගේ අඩුපාඩු දකින්න ගන්නේ ඔය කනෙක්ෂන් එක අවුල් වෙච්ච ගමන්. දෙයක ලස්සන අපිට දකින්න ස්වාමීන් වහන්සේ ලෝකෙම අවලා සුන්දරයි කියලා දැක්කා. මනුෂ්‍යවම අවලා අති සුන්දරයි කියලා දැක්කා. ඔබ කෙනෙක්ව අගය කරන්න පුළුවන් වෙන්නේ ජීවිතේ ලස්සන පැත්තක් දකින්නේ, ඇප්‍රීෂিয়েට් කරන්න ගන්න කනෙක්ෂන් එකේ ඉන්නේ නැද්ද? හැම දෙයකදීම ලස්සන පැත්තක්. මුස්පේන්තු ගතියක් නැහැ. කම්ප්ලේන් කරන්නේ නැහැ. ඒ දේවල් වල ලස්සන පැත්තක්. එක එක්කෙනාගේ අඩුපාඩු ගිහිල්ලා තැන් තැන් වල කියන්නේ නැහැ. අපේ මන්දනේ ඒක හරියම ඩිස්ටර්බින්. ඒ කියන්නේ ඔබ ඉන්න තැන අනිත් අය වට්ටගෙන, තලාගෙන, පෙලාගෙන අපේ මන්දනේ. ඊළඟ ලක්ෂණය තමයි ඔබව හරි කරගෙන අනිත් අය වැරදි කරනවා. හැම තිස්සෙම අනිත් අයගේ අඩුපාඩු පේනවා. හැම දෙයකදීම ඇදයක් තමයි පේන්නේ. ඒ කියන්නේ ජීවිතේ ලද දෙයින් සතුට වෙන තෘප්තියක් නැහැ. ඒ කියන්නේ අඩුපාඩුමයි එතනදී. ඒ කියන්නේ ඒ ටෙන්ෂන් එක, ඒ කරදර වෙන ජේසුගේ අත අල්ලගත්ත කෙනා දකින්නේ වෙනම දෙයක් මගේ ප්‍රමාන්තනේ. අවසානයේ කතා කළා ජේසු මොකද කතා කළා කියන්නේ? ස්වාමිනේ මාගේ සහෝදරිය පැත්තකට වී සත්කාර කටයුතු මා පිටම පවරා සිටින හැටි ඔබ සලකන්නේ නැද්ද? එබැවින් කියන්නේ එබැවින් මට උදව් කරන්නට ඈට කිවමනවයි කීවාය. අපිමන්තනේ ගුරු දේවයානන්ට ගුරුවරුකම් දෙනවා මෙයා. ජේසුටත් උගන්වනවා කරන්න ඕනේ මේකයි. ඔබ වහන්සේ කියන්නේ මට උදව් කරන්න කියලා. ඒ කියන්නේ මම වෙන දේ නෙමෙයි. ඒ කියන්නේ මම ප්‍රමාන්තනේ සියලුම දේ ස්වකේන්ද්‍රීය වෙනවා. ඔබ තමයි හැම දෙයකටම කේන්ද්‍රය. ඔබ තමයි කාරණාව. ඔබ කියන තමයි අනිත් ඔක්කොම කරන්නට ඕනේ. මේ මම කියන කෙනා උද්දච්චකමත් එක්ක, ආඩම්බරකමත් එක්ක වෙනම තැනකට යනවා. මාදර ප්‍රමාන්තනේ ස්වාමීන් වහන්සේට අපි ඇහුම්කන් දෙනව නෙමෙයි. අපි ස්වාමීන් වහන්සේ අපිට ඇහුම්කන් දෙන්න ඕනේ. ප්‍රඥාව ගොඩාක් වෙලාවට එහෙම තැනක තියෙනවා. උගන්නන දේ ඉගෙන ගන්න තැනක නැහැ. අපි උන්වහන්සේට උගන්නනවා. පැකේජ් ප්ලෑන් තියෙන්නේ. ස්වාමිනී මෙන්න ප්‍රශ්නේ. මේකට උත්තරය මේක. ඒතර වහන්සේ උත්තර දෙන්න ඕනේ මෙන්න මේ විදියට. ඒතර මේ උත්තර දෙන්න කාලේ මේක. කියන්නේ ඔබගේ යාඥාව බුල්ඩෝසරයක් වගේ. ඒ කියන්නේ ඔබ අපි කියනවා ඉංග්‍රීසි වලින් you bulldoze the way. ඒ කියන්නේ ඔබ ස්වාමින් වහන්සේ කියන්නේ ඔබ තමයි මේ ප්ලෑන් එක කියන්නේ. ඒක කරනවා නම් ඉටිපන්දම් පත්තු කරනවා නැද්ද? බනිසුත් බෙදනවා.
ඒක කරනවා නම් මෙහෙම කරනවා. ඒ කියන්නේ එහෙම කරනවා නම් මෙහෙම කරනවා. ඒ කියන්නේ ඒක කොහොමරි ඒක තමයි වෙන්න ඕනේ. ඒකට මේ රණ්ඩු කමෙන් හරියට නාමන් වගේ මම ප්‍රමාන්තනේ එලිෂා ඇවිල්ලා දිවසිවරය ඇවිල්ලා මගේ කුෂ්ඨය මත මෙහෙම අත තියලා සුව කරොත් තමයි මම හිතුවේ සුව වෙන්න කියලා. ජෝර්දාන් නදිය නාන්න කියද්දී කේන්තිගේ 84000ට අපේ ගමේ තියෙන අබාන පර්පර නාන්න තියෙදි මේ ජෝර්දාන් කියන මඩ ගඟේ නාන්න ඕනේද? මම හිතුවේ ස්වාමීන් වහන්සේ මෙහෙම උත්තර දෙයි කියලා. ඒ කියන්නේ ඔබගේ කනෙක්ෂන් එකේ අවුලක්. කියන්නේ යාඥාවෙත් තියෙන්නේ අනිතුන්ට බයින එක. යාඥාවෙත් තියෙන්නේ චරුචරු ගාන එක. අර යාඥාවෙත් තියෙන්නේ මිසරේ කාපු පපඩම් පිපිඤ්ඤා කොමඩු තේර මට දැන් නැහැ මේවා. ඒවා තියෙන්නේ එමය. යාඥාවේ කිසිම ප්‍රීතියක් නැහැ. චෝදනා අරයා මට මෙහෙම කරා මෙයා මට මෙහෙම කරා ස්වාමිනේ මෙයාට හරියන්න එපා මක බැවිලා යන්න ඕනේ නැත්නම් මුන්න මට මෙහෙම ඒ කියන්නේ යාඥාවත් කුණුවලක් වගේ ජේසුස් එපා වෙලා ඇති අහගෙන ඉඳලා උක තේරුණාද කනෙක්ෂන් එකක් නැහැ මගේ ආදර ප්‍රේමාන්තයනේ ඔබට එහෙම අද දැනෙනවා නම් ජේසුස් ස්තුති කරන්න ඒ කියන්නේ අද උන්වහන්සේ ඔබට ඇහෙනවා මෙච්චර කල් ඇහෙන්නේ නැති ජේසුව අද ඔබට ඇහෙනවා. උන්වහන්සේගේ ආදරය නිසා උන්වහන්සේ අද ඔබට කතා කරනවා. මාර්තර කතා කරා වගේ අද ජේසු කතා කරනවා. ජේසු කලබල වෙන්නේ නැහැ ඔබ කලබල වුණාට. ජේසු දඟලන්නේ නැහැ ඔබ දඟලන්න වුණාට. මාර්තා මරියා ජේසුට පණිවිඩය යවද්දී ජුවම් 4 ජුවම් 11 උන්වහන්සේ තුන්වෙනි වගන්තියේ උන්වහන්සේ පණිවිඩය යවද්දී මම ප්‍රේමවන්තයනි ජුවම් 11:3 උන්වහන්සේ කතා කළා කියනවා. එබැවිනේ සොහිරියෝ ස්වාමීන් වහන්සේගේ හිත මිතුර අසනීපෙන් සිටියයි උන්වහන්සේට දන්වා යවුවා. ඒ ඇසු කල ජේසුස් වහන්සේ කතා කොට මේ රෝගයේ මරණයෙන් කෙලවර වන්නක් නොවේ. මේ දේව මහිමේ සඳහාය. මේ දෙවියන් වහන්සේගේ පුත්‍රයාණෝ මහිමයට පමනු ලබනසේකයි වදාළසේක. ජේසුස් වහන්සේ මාර්තාටද ඇගේ සොහිරටද ලාසරස්ද ප්‍රේම කළසේක. ඒත් ඔහු අසනීපෙන් සිටින බව උන්වහන්සේට සැලවූ පසු තමන් සිටි ස්ථානයෙහිම දෙදිනක් නතර වී සිටිසේක. උන්වහන්සේගේ විදිය එහෙමයි. උන්වහන්සේගේ වෙලාව උන්වහන්සේ ගන්නවා. ඔබ කලබල වුණාට උන්වහන්සේ කලබලයක් නැහැ. ඔබ කලබල කරලා උන්වහන්සේ කලබල කරන්නත් බෑ. උන්වහන්සේ උත්තර දෙන වෙලාවදී ඔබට උත්තර දෙන්නේ. නිනීවයට ගැලවීම ආවේ උන්වහන්සේගේ වචනයත් එක්ක. එනිසා කොච්චර ඔබගේ ප්‍රශ්නයත් එක්ක දැඟලුවත් ඔය යූටර්න් එක ඔබගේ ශක්තියෙන් ගන්න හැදුවත් ඔබට ගන්න විදියක් නැහැ. ජේසුගේ හඬ ඇහෙනවනම් පස්සේ තමයි සකේවුස් ගහ ඇතෑරියේ. ජේසු ගෙදර ආවයින් පස්සේ තමයි සකේවුස්ගේ ෂුප් මෙටනොයියාව සිදු වුණේ. ගෝලයන්ට ජේසු අතාරින්න එමානු වෙන්න කියද්දි තමයි ගෝලය අතෑරලා ආවේ. ජේසු මතෙව්ට කතා කරද්දි මානු වෙන්න ලෙවි කියද්දි මේසේ අතෑරලා ආවේ. තලිතා කුමි දැරිය නැගිටින්න කියද්දි තමයි මලවුන්ගේ නැගිට්ටේ. මම ප්‍රේමවන්තනේ යවුනේ නැගිටින්න කියද්දි එතන නැගිට්ටියේ. එප්පාතා කියද්දි තමයි ඇරුණේ. ජේසු ඔබට කතා කරන්නට ඕනේ. එනිසා යකා උත්තර ඔබගේ අතට දීලා මෙන්න මේ දේ කරන්න කියලා කුලප්පුණා කියලා උන්වහන්සේ 7-5කට ගණන් ගන්නෑ. උන්වහන්සේ පැත්තකට වෙලා බලන් ඉන්නවා ඔබ බඩු පැක් කරගන්නකම් ඔබම පැක් කරගෙන යනකම් ගිහිල්ලා ඔබ පාපේ වැටෙනකම් ඌරු කෑම කනකම් උන්වහන්සේ බලන් ඉන්නවා. නොවෙනස්ව බලන් ඉන්නවා. ඔබ දඟලලා පුප්පලා ගස්සලා ඔය කියන දේවල් ඔය කරා කියලා උන්වහන්සේ හෙල්ලෙයිද? ආදරය කියලා කියන්නේ සතුටු කරන එක නෙමෙයි මගේ ප්‍රමාන්තයනේ. ආදරය කරනවා කියලා කියන්නේ ඊට වඩා එහා ලස්සන අත්දැකීමක්. එනිසා ආදරය ජේසු ආදරය තුල සමහර උන්වහන්සේ පේතුරුතුමාට මොකද්ද කිව්වේ? මාක්තුමාගේ ලූක්තුමාගේ 22 උන්වහන්සේ 31 සීමොන් සාතන් ඔබ තිරිකු පුලන්නක් පෙන් පුලන්නට අවසරගෙන ඇත. ඔබ පුලනවා. ඔබ උදෙසා එහෙත් ඔබේ ඇදහිල්ල නොබෙදෙන පිණිස ඔබ උදෙසා මම යාඥා කළෙමි. ඔබ යලිත් හැරුණු පසු ඔබේ සහෝදරයන් ධෛර්යවත් කරන්නයි වදාළසේක. උන්වහන්සේ කලබල නැහැ. උන්වහන්සේ වෙන දේ වෙන්න ඉඩ දීලා බලන් ඉන්නවා. එනිසා ජීවිතයේ කලබලයේදී උන්වහන්සේ ගාවට ඉන්න. මාර්තා හොඳ වෙලාවට අල්ලපු ගෙදරටනේ.
අපේ අය නම් ගිහලා කියන්නේ කොහොද? මේ ඇසිලියෝ බලනවා අර ජේසුස් ඇවිල්ලා අපේ නංගි මොකෙද්ද මන්දන අර පතන්න ගිහලා කතා කරන කය ගගා ඉන්නවනේ. ඔව් අනේ මේක තමයි. ඒක තමයි නැත්නම් මේ බලන්නනේ අපේ ජේසුස් ඇවිල්ලා මට උදව් කරන්නේ අපේ නංගි. මයික තමයි නේද? අර ඒක තමයි නේ. ඒකනේ අපි කරන්නේ නැද්ද? හොඳ වෙලාවට මාර්තා කියලා ජේසුස්ට කිව්වේ. කියන එක ජේසුස්ම කියා ගන්න. එතකොට ඔබ කියන දේ හරිද වැරදිද කියලා උන්වහන්සේම කියයිනේ. උන්වහන්සේ කතා කරලා කියනවා. මොකද්ද උන්වහන්සේ කියන්නේ? මාර්තා දෙපාරක්ම කියනවා. මාර්තා ඔබ බොහෝ දේ ගැන කරදර වෙමින් නලංගු වන්නේය. අවශ්‍ය එක දෙයකි. මගේ ආදර ප්‍රමාණයනේ එකම දෙයයි ඕනේ. එකම දෙයයි ඕනේ. අවශ්‍ය එකයි. අනිත් ඔක්කොම වෙයි. හැබැයි මේ එක ඔබගේ ජීවිතේ තියෙනවා නම් අර අහන්නේ එකයි. බිඳුවේ අගය කීයද? බිඳුවයි කීයද? දෙබිඳුවයි. බිඳුවයි තෙබිඳුවයි. බිඳුවයි ඒත් බිඳුවම තමයි. තේරෙනවද? බිඳුවම තමයි. හැබැයි එක වැටුණොත් 1.10යි. 1.2යි 100යි. 1.3යි 1000යි. 1.4යි 10000යි. 1.5යි ලක්ෂයයි. 1.6යි දසලක්ෂයයි. 1.7යි කෝටියයි. ප්‍රකෝටියයි කළ කෝටියයි ඕන එක. හැබැයි එක වැටුණොත් විතරයි. අවශ්‍ය එක දෙයකි. ඒ උන්වහන්සේ මතෙව් 6:33 කතා කරලා කියන්නේ හැම දෙයකටම කලින් දේව රාජ්‍ය සොයන්න අවශ්‍ය එක දෙයකි. ඒත් පළමුකොට උන්වහන්සේගේ රාජ්‍යද ධර්මිෂ්ඨකමද සොයන්න. එවිට මේ සියල්ල ඔබට දෙනු ලැබේ. ජේසුට බඩගිනි වුණා මගේ ප්‍රමාන්තනේ. ගෝලයන්ව සමරිතානු ලිඳගාව යවුවේ කන්න ගේන්න. ජේසුට බදු කියවන්න වුණා. ජේසුස් කිව්වා යන්න ඔබ මාළුවෙක් කල්ලන්න මාළුවගේ බඩේ එක තියෙනවා. ඉස්රායල් ජනතාවට හෝරේ පර්වතයේ පළලා උන්වහන්සේ වතුර දුන්නේ. අහස පළලා මන්න දුන්නේ. ඔබගේ අවශ්‍යතාවය උන්වහන්සේ දන්නවා. හැබැයි ඒ තාත්තා කෙනෙක්, ඒ අප්පච්චි කෙනෙක්. එතකොට මගේ ප්‍රමාන්තනේ එතන ඔබට ඕන දේ ඔබ දන්නවා. ඔබ දඟලන්න අවශ්‍ය නැහැ. ඔබ කුලප්පු වෙන්න අවශ්‍ය නැහැ. කුලප්පු වෙච්ච ගමම්ම මම ප්‍රමාන්තනේ ඔබ පොයින්ට් එක මිස් කරගන්නවා. යකට ඕනේ එක්සැක්ට්ලි ඔබට ඒ දේ කරන්න. මරියා වචනේ කතා කළා කියනවා. යහපත් දේ තෝරාගෙන ඇත. එය ඈ කෙරෙන් පැහැර ගනු නොලැබේයයි වදාළසේක. මගේ ආදර ප්‍රමාන්තනේ මරියා මොකද යහපත් දේ කරේ? වචනේ කතා කළා කියනවා. ඇයට සහෝදරයක් සිටියා. ඇය උන්වහන්සේගේ පාමුල ඉඳගෙන සවන් දුන්නා. ලුක්තුමාගේ 10 වෙනි පරිච්ඡේදයත් අපි කියුවේ. ඒ සහෝදරිය ඇයට සහෝදර මරියා නම් සහෝදරයක් හිටියාය. 39 ඇයට මරියා නම් සහෝදරයක් වූවාය. ස්වාමින් වහන්සේගේ පාමුල හිඳ උන්වහන්සේගේ ඉගැන්වීමට සවන් දුන්නාය. සවන් දෙන කෙනෙක්. ශ්‍රවණය කරන කෙනෙක්. මම ආදර ප්‍රමාන්තනේ මේකට මිලක් ගෙවන්නට ඕනේ. ජේසු මුළු රාත්‍රියම යාඥා කරා. ඒ කියන්නේ වෙලාව හොයාගන්නවා කියන එක ලේසි දෙයක් නෙමෙයි. ඒකට මිලක් ගෙවන්න වෙනවා. මොකද මේ ලෝකේ එහෙම ලේසියෙන් එතනට යන්න පුළුවන් නම් හරි ලේසි. එහෙනම් හැමෝම ගිහලා යාඥා කරයි. නෑ ඔබට මාංශයක් කඩන්න වෙනවා. ජීවිතේ වෙලාව we have to steal for time if you want to pray properly. If you want to give the best and the first place to the Lord, you have to steal for time. නින්ද කැප කරන්න වෙනවා, කඩන්න වෙනවා. ආසාවන් ටීවී එක කැප කරන්න වෙනවා. ඒක දෙයක් කරන්න වෙනවා. මරියා මොකද්ද කරේ? මම අදට ප්‍රමාන්තනේ ඒ ඩොමෙස්ටික් ස්ට්‍රක්චර් එක ඒගොල්ලන්ගේ ගෙවල් වල ඔබ දන්නවා දේව මන්දිරේ මම ඔබට කියා දීලා තියෙනවා. දේව මන්දිරේ holy of holies අතිශුද්ධ වූ තැන, ඊට පස්සේ ශුද්ධ වූ ස්ථානය, ඊට පස්සේ පිරිමි අය ඉන්න තැන, ඊට පස්සේ කාන්තාව දරුවෝ ඉන්න තැන, ඊට පස්සේ තමයි අන්නේ ජාතිකෙක ඉන්න තැන. කාන්තාව දරුවන්ට එන්න බෑ පිරිමින් ඉන්න තැනට දෙවස්ථානයක්. එතකොට දේවම් ඒගොල්ලන්ගේ ගෙවල් වල තිබුණා පිරිමි පැති, ගැහණු පැති කියලා. ඒතර පිරිමි පැති වලට ගැහණු අය යන්නේ නැහැ. ගැහණු පැති වල පිරිමි අය එනවද දන්නේ නැහැ. තේරුණාද කියනවා. කෙසේ වෙතත් කොහොමද ගැහණු අය පිරිමි පැති වලට යන්න බෑ අම්මෝ. තේරෙනවද? අර ඒ කියන්නේ පාපේ වැටිච්ච අයට ඒ පිරිමියා ගෙනාවේ නැහනේ. කාන්තාව විතරයි ගෙනාවේ. ඒ කියන්නේ පව් කරපු නැති කෙනෙක් ඉන්නා පළමුව ගල ගානදී ෂේප් එකේ කොවා කියලා ගල් ටික දාලා ගියේ. ඒගොල්ලෝ තිටියක් දන්නේ නැහැ එයත් එක්ක. ඒතර මයි ප්‍රමාතනේ. ඒතර පිරිමි පැති ගැහණු පැති. මේල් ඩොමිනන්ට් සොසයිටි එකක්. ඒතර මේක දැන් ගෝලියෝ ගොඩාක් එක ජේසු ගෝලියොත් එක්ක නෙන්නේ. ගෝලියොත් එක්ක ඇවිල්ලා ගොඩාක් වෙලාවට සිටින් රූම් එකේ ඒගොල්ලෝ ඉන්නකොට එතන ගැහණු කෙනෙක් යන්නේ නැහැ මගේ ප්‍රමාතනේ. ඒතර කිසිම එකෙන් දැන් ඔක්කොම පිරිමි අය විතරයි.
මරියට අදාළ නැහැ. මරියට සම්ප්‍රදාය අදාළ නැහැ. මරියා ජේසුට පුතුමාදරයක් දෙවිච්ච කෙනෙක්. පුතුමාදරයක්. ඒ කියන්නේ ජේසුට පුතුමාදරයක් කියන්නේ ඒ කියන්නේ අර ඇලබැස්ට ක්‍රිතිකාසි 300ක් වටින වාචනය කඩලා ආලේප කරේ. ජුදාස්කු අපරාධ දිලුඳුන්න දෙන්න පුළුවන්. ජේසුස් කියන අයට බාධා කරන්න එපා. මේ අත්දැකීමට බාධා කරන්න එපා. එතන ජෝහන් තුමාගේ 12 වෙනි පරිච්ඡේදය මගේ ප්‍රමාන්තරි බලන්න. ජෝහන් 12 කතා කරන තැන. ජෝහන් 12 කතා කරලා කියනවා. උන්වහන්සේ කතා කරලා කියනවා මගේ ප්‍රමාන්තරි. ජේසුස් වහන්සේ 7 වෙනි වගන්තිය ජේසුස් වහන්සේ පිළිතුරු දෙමින් ඇයට කරදර නොකරන්න. මම භූම දාන කරන දවස සඳහා ඇය තබා ගත්තා වේ. ඇයට කරදර කරන්න එපා. ජේසු ඩිෆෙන්ඩ් කරනවා. මම ප්‍රමාදනේ ඒ පාමුල අත්දැකීම. දැන් මෙතන ඇය පාමුල ඉඳගෙන ඇහුම්කන් දීලා අතන මොකද කරන්නේ? පාමුල ඉඳලා ඒ ඇලබැස්ස වාචනේ කඩලා රිදී කාසි 300ටත් වඩා වටින දේ ජේසුව ආලේප කරනවා. ඇහුම්කන් දෙන ඔබ අනිවාර්යෙන් ඔබ කාර්යය කරනවාමයි. ජේසුස් කියනවා මම මරුණයින් පස්සේ මාර්තලා කොහෙද? මාර්තලා පපඩම් බැදලා මේ තේ හදලා අරව දුන්නට මල කුරුස පාමුලවත් නැහැ. මලවුන්ගෙන් පස්සේ පැත්ත පළාතක මාර්තලා නැහැ. ඉන්නේ මරියා. ඇය මගේ භූමුදානය සඳහා මේක තබා ගත්තා වේ. ඇහුම්කන් දීලා කරන දේ. ඇහුම්කන් දීලා කරන දේ තියෙන බරපතලකම බලන්න. ඔබ ඇහුම්කන් දීලා ඔබව මෙහෙයවීමෙන් කරන දේ තුල ස්වාමින් වහන්සේ තමයි ඔබ පාවිච්චි කරන්නේ. ජෝනා නිනීවට කතා කරද්දී ශ්‍රේෂ්ඨ නගරය තවස් 3ක් යන්නට ඕනේ. එච්චර විශාල නගරය අසිරියාවේ ලෝකෙම යටත් කරගත්ත අධිකාරී බලයක ඉන්න තැන දෙවියන් වහන්සේගේ වචන මේ කොහෙද යන පුංචි මිනිස්සෙක් මනස්තාප වෙන්න දවස් 3කින් වෙනස් වෙන දවස් 40කින් නගරේ විනාශ වෙනවා කියද්දී රාජ්‍ය ධන ගානවා මගේ ප්‍රමාන්තනේ. දෙවියන් වහන්සේ වදහනවා ඒ වචනය ඇහුම්කන් දීලා කරන දේට මහා බලයක් තියෙනවා. මරියා ඒ ඇහුම්කන් දෙන්න ඒ ඩොමෙස්ටික් ස්ට්‍රක්චර් එකේ පිරිමින්ට විතරක් යන්න පුළුවන් තැන ගිහිල්ලා ඉඳගන්නේ. ලැජ්ජයි. ඇනුම්පද කියනවා. අනිත් අය හින් පාස් කරනවා. පිරිමි අය වැරදි විදියට බලනවා. උකුසු වශයෙන් බලනවා. ජරා විදියට බලනවා. ඒව අදාළ නැහැ. ජේසුටම ફોකස් කරන්න. ඔබගේ ආඥාව කියන්නේ ඒ මහා ආදර හමුවීමේ මොහොතක්. ජේසුගේ ඉගැන්වීමට ඇහුම්කන් දෙන මොහොතක්. මාතුමාගේ මතෙව් 11:28 උන්වහන්සේ කතා කරලා කියන්නේ. උන්වහන්සේ මතෙව් 11:28 කියනවා වෙහෙස වෙන බර උස්සුලන සියල්ලනි මා වෙත එන්න මම ඔබට සහනය දෙමි. කොහොමද දෙන්නේ? මා ගුණවත් මුරුදු නිහතමානී කෙනෙකු බැවින් මාගේ වියගහ කරටගෙන මාගෙන් ඉගෙන ගන්න. මේක ඇවිල්ලා ගුරු ගෝල සම්බන්ධකමේ සංකේතයක්. වියගහ දාන්නේ හරකට. හරකව පාලනය කරන්න හික්මවන්නේ ඒ අයිතිකාරයා. ඒ වගේ ගුරුවරයා ගෝලයට වියගහ දැම්මම කියා දෙනවා මේ පැත්තට හැරෙන්න පුතේ, මේ පැත්තට යන්න දුවේ, නතර වෙන්න පුතේ, දැන් යන්න දුවේ කියලා කියා දෙන තැන ගුරුවරයා මම ඔබට සහනය දෙන්නේ උගන්නලා ටීචර් කෙනෙක් විදියට. ඒ රබ්බී මහා ගුරු දේවයන්ව මගේ ප්‍රමාන්තයනේ. ඒකට සවන් දෙන්නේ නැතුව ඔබ මොනවා කරත් වැඩක් නැහැ. එනිසායි අද වචනය ඔබ කරදරද කලබලද හේතුව එකම හේතුව. පෞල් ජීවිතය තුළට තෙහෙට්ටුද හතිද ඇතිද දැන් හේතුව වෙන කිසිම දෙයක් නෙමෙයි. ඔබ ඒ හඬින් ඈතට ගිහිල්ලා ඔබ දේවල් කරන්න පටන් අරගෙන ස්වාමින් වහන්සේ ජෙරමියා 17:5 උන්වහන්සේ කියනවා මිනිසුන්ව ශක්තිය කරගෙන මේ අනසුළු සිරුර ශක්තිය කරගෙන සමිඳුන් කෙරෙන් හැරී ඉවත්ව යන මිනිසයා සපලද්දෙක්. එනිසා පේදුරුතුමා කිව්වා වගේ වෙන කොහේ යන්නද ස්වාමිනී? ජීවනදායක වචන ඇත්තේ ජෝම්තුමාගේ 6 වෙනි පරිච්ඡේදයේ 60 වෙනි වගන්තිය. උන්වහන්සේ කතා කළා කියන වචන බලන්න. පේදුරුතුමා කොච්චර දුර්වල චරිතයක්ද? දුර්වල චරිතයක්ද 68 සීමොන් පිළිතුරු දෙමින් ස්වාමිනී අප කවරෙකු වෙත යන්නද? සදාතන ජීවනයේ වචන ඇත්තේ ඔබ වහන්සේ වෙතය. දුර්වල චපල දුර්වල චරිත ඒ වචනයත් එක්ක ඉද්දී ඒ වචනය යාලව හදන විදිහක් තියෙනවා. මෙහෙවන විදිහක් තියෙනවා. බලය දෙන විදිහක් තියෙනවා. ඒ නිසා ජේසු අද ඔබට කතා කරලා කියනවා. ඔබගේ ලොකු ප්‍රශ්නය, ඔබගේ නලංගුව, ඔබගේ ආර්ථික ප්‍රශ්නය, ඔබගේ පෞල් ජීවිතයේ නොතේරුම් ගම, ඔබගේ රෝගය, පීඩාව, ෆයිනෑන්ෂල් ඉෂුව එක,
ඔබගේ ජොබ් එකේ ඉෂුව එක, ඔබගේ අනිත් අරගල දරුවන්ගේ ප්‍රශ්න, ඔබ හැම ප්‍රශ්නයක්ම ඔබ නලංගු නම් ජේසුස් අද ඔබට කතා කළා කියනවා. අවශ්‍ය එක දෙයයි. එක දෙයයි. මරියා යහපත් දේ තෝරගත්තා. මගේ පාමුලට එන්න පුතෝ, මගේ පාමුලට එන්න දෝ, මට හුම්කම් දෙන්න. මං කියා දෙනවා ඔබට. ඒ කියා දෙන දේ තේරෙනවද කියන එක මේ පැත්තෙන් අහලා මේ පැත්තෙන් යවන්න බෑ. ඒ කියා දෙද්දි පුතේ මේක අතාරින්න. දු මෙතනින් යන්න. මේ දේ කරන්න. මේක වැරදි. මේක හදාගන්න. ජේසුස් ඔබට කියා දෙන දෙයක් තියෙනවා යාඥාවේ. ඒකට හුම්කම් දෙද්දි අවශ්‍ය එච්චරයි. ඉතුරු හැම දෙයක්ම උන්වහන්සේ ඔබගේ ජීවිතය කරනවා. එනිසා ජේසුස් ඇහෙන යාඥාවකට යමු, ශුද්ධාත්ම මෙහෙයවීම අත්දකින යාඥාවකට යමු, අත්තාරින යාඥාවකට යමු. ඒ තුළ ස්වාමීන් වහන්සේ අවශ්‍ය එකම දේ ඒ බව දැනගෙන අයිති කරගෙන ජීවිතේ නලංගුව පරදලා ස්වාමීන් වහන්සේ එක්ක උන්වහන්සේත් එක්ක නතර වෙන ආදරයක යාඥා කරන්නට අද වචනය ඔබට ආරාධනා කරනවා. ආමෙන්.